SL review එකට දැක්තු ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා දන්නවා OnePlus කියන්නේ reasonable price එකකට flagship level එකේ specification දෙන්න try කරපු company එකක්. ඒ වගේම මේගොල්ලෝ ගොඩක්ම තමන්ගේ smartphones වල speed එක ගැනත් හිතපු company එකක්. ඉතින් OnePlus 8 series එක release වෙලා තියෙනවා. මෙන්න මේ කියන OnePlus 8 series එකෙත් අපි කලින් කියපු දේවල් ඒ විදිහටම තියෙනවද? අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු OnePlus 8, OnePlus 8 Pro කියන smartphones ගැන හැම දෙයක්ම. ඉතින් ඔයාලා දන්නවා OnePlus smartphones වල flagship level එකේ features තිබුණත් මේ වගේ flagship වල තියෙන්න ඕන සමහරක් premium features නොතිබුණු නිසා අපිට මෙන්න මේ smartphones flagship smartphones කියලා හඳුන්වන්න බෑ. ඒත් අපිට OnePlus 8 series එකේ OnePlus 8 Pro එක flagship smartphone එකක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද මේකට official IP68 water and dust resistant තියෙනවා. ඒ වගේම wireless charging දීලා තියෙනවා. ඒ වගේම මේකට 5G support කරනවා. ඒ වගේම මේකට ගොඩක් හොඳ ඉම්ප්‍රූව් කරපු කැමරා එකක් දීලා තියෙනවා. OnePlus 7 series එකේ pop-up selfie කැමරා එකක් බලා ගන්න පුළුවන් වුණා. ඒත් ආයෙත් OnePlus 8 series එකට එනකොට punch hole selfie කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කාරණේ නිසා මේකට IP68 water and dust resistant දෙන්න පහසු වෙලා තියෙනවා. OnePlus කියන්නේ ඒගොල්ලන්ගේ smartphones වල speed එක ගැන ගොඩක් හිතන company එකක්. Qi wireless charging හරහා phone එකක් ගොඩක් fast charge කරගන්න බෑ. ඒ නිසා අවුරුදු ගාණක් තිස්සේ ඒගොල්ලෝ මේකට wireless charging එකතු කළේ නැහැ. ඒත් ඒ වෙනුවට ඒගොල්ලෝ එයාලගේම wireless charging system එකක් දියුණු කරගෙන ගියා. ඒ වගේම මේක හඳුන්වන්නේ Warp Charge 30 wireless charging කියලා. ඒ වගේම මේක ඔයාලට 30 watt දක්වා charge කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට මේ phone එකේ 150ක් charge කරගන්න පැය භාගයකින් හැකියාව ලබා දීලා තියෙනවා. ඒත් ඔයාලට මෙන්න මේ fast charging technology එක පාවිච්චි කරන්න ඕනේ නම් ඔයාලට ඒකට මේ wireless charging වලට වෙනම නිපදවපු charging dock එක මිලදී ගන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය Qi wireless charging වල speed එකෙන් තමයි මේ phone එකක් charge කරගන්න පුළුවන් වෙන්නේ. OnePlus 8 එකට තියෙන්නේ 6.5 inch Full HD plus 90Hz AMOLED display එකක්. OnePlus 8 Pro එකට තියෙන්නේ 6.7 inch QHD plus 120Hz AMOLED display එකක්. මේකේ display එකේ specification ගැන අපි වෙනම කතා කළොත් මේකේදී HDR plus 240Hz touch sampling rate, MEMC fluid motion, 1300 nits max brightness සහ තවත් specifications ගණනාවක්ම තියෙනවා. දැනට තියෙන smoothම color accuracy එකෙන් වැඩිම හොඳම display එකක් විදියට අපිට මේක හඳුන්වන්න පුළුවන්. මේ phone එකට තියෙන dual speaker setup එකක්. ඒ වගේම මේකට Dolby Atmos stereo sound system එක තියෙනවා. ඒ වගේම දැනට එළියේ තියෙන loudම speakers තියෙන smartphones වලින් එකක් විදියට අපිට OnePlus 8 series එකේ smartphones හඳුන්වන්න පුළුවන්. OnePlus 8 Pro එකට තියෙන්නේ Snapdragon 865 chipset එක. ඒ වගේම මේකට LPDDR5 version එකේ RAM එකක්, UFS 3.0 storage එකක් ලැබෙනවා. ඉතින් ස්පීඩ් එක අතින් හොඳම hardwares use කරලා තියෙන නිසා අපිට කියන්න පුළුවන් මේ OnePlus 8 Pro smartphone එකේ ගොඩක් හොඳ speed experience එකක් අපිට ලබා ගන්න පුළුවන් කියලා. OnePlus 8 එකේ 48 megapixel main sensor එකකුත් 16 megapixel wide lens එකකුත් 2 megapixel macro lens එකකුත් ලැබෙනවා. OnePlus 8 Pro එකේ කැමරා එක ගැන කතා කරද්දී මේකට තියෙන්නේ 48 megapixel main camera එකක්, 48 megapixel wide camera එකක්, 12 megapixel 3x zoom lens එකක්, color field එකක් එකතුණු quad camera setup එකක්. මේ smartphones දෙකේම main camera වල megapixel ගාන ගත්තොත් සමානයි කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි මේ දෙකේ sensors එකිනෙකට වෙනස්. OnePlus 8 එකේ තියෙන්නේ ගිය අවුරුද්දේ Sony-ලාගේ sensor එකක්. ඒ වගේම OnePlus 8 Pro එකේ තියෙන්නේ මේ අවුරුද්දේ අලුතෙන්ම Sony එකෙන් release කරපු අලුත්ම sensor එකක්. සාමාන්‍යයෙන් වෙනත් companies වලින් ගොඩක් වැඩි megapixel ලගයක් තියෙන කැමරා එකක් wide angle lens එකට පාවිච්චි කරන්නේ නැහැ. ඒත් OnePlus 8 Pro එකේදී OnePlus 8 Pro එකේ තියෙන main camera එකටම පාවිච්චි කරපු sensor එක මෙතනදී wide angle lens එකටත් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේකෙන් ගන්න wide angle shots ගොඩක් හොඳ details ඇතුව බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ smartphones දෙකටම macro mode එකක් ලබා දීලා තියෙනවා. විශේෂයෙන් OnePlus 8 එකේ dedicated macro lens එකක් දීලා තිබුණත් ඊටත් වඩා හොඳ quality එකකින් අපිට OnePlus 8 Pro එකේ තියෙන macro photos බලා ගන්න පුළුවන්. මේ දක්වා release කරපු OnePlus smartphones හැම එකම කැමරා එක පැත්තෙන් ගොඩක් improvements වෙන්න තිබ්බා. ඉතින් ඒ නිසා අපිට ඒ smartphones flagship එකක් විදිහට හඳුන්වන්න පුළුවන් කමක් ලැබුණ නැහැ. ඒත් මේ අවුරුද්දේ release කරපු OnePlus 8 series එකේ OnePlus 8 Pro smartphone එකේ කැමරා එක hardware අතින් වගේම software අතින් ගොඩක් improve කරලා තියෙනවා. ඒ නිසා අපිට මේක flagship device එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. OnePlus 8 එකට 4300 mAh battery එකකුත් OnePlus 8 Pro එකට
4510 mAh බැටරියකුත් බලාගන්න පුළුවන්. OnePlus 8 Pro එකේ Quad HD resolution එක on කරගෙන 120Hz display එකත් on කරගෙන පාවිච්චි කරලත් අපිට මේක පැය 7ක වගේ screen on time එකක් තියාගන්නත් පුළුවන්. OnePlus 8 Pro එක හැම අතින්ම හොඳ flagship එකක්. මේක ස්ටාර්ටින් ප්‍රයිස් එක $899ක්. රීසනබල් ප්‍රයිස් පොයින්ට් එකක් කියන කාරණය අපිට මෙතනදී අමතක කරන්න වෙනවා. නමුත් තවමත් අනෙත් බ්‍රෑන්ඩ් වල ෆ්ලැග්ෂිප් වල ස්ටාර්ටින් ප්‍රයිස් එකට සාපේක්ෂව මේක අඩු ප්‍රයිස් එකක්. ඒ වගේම OnePlus 8 එකේ ස්ටාර්ටින් ප්‍රයිස් එක වෙන්නේ $699ක්. මේකෙදී අපිට IP68 water and dust resistant wireless charging වගේ flagship features බලා ගන්න බෑ. කැමරා එක සහ අනිකුත් ස්පෙસિෆිකේෂන්ස් වලදීත් OnePlus 8 Pro එකට වඩා ටිකක් අඩුවෙන් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් OnePlus 8 series එකේ අලුත්ම වෙනස ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහසුත් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදිහට ඉන්න.